මෙන්න මේ ලක්ෂණ 10 ඔබේ මිත්‍රයාටත් තියෙනවා නම් බය නැතුව ඇසුරු කරන්න. ඒත් කරුණු දෙකක් රහසිගතව තබා ගන්න. අංක 1, ඔබේ අදහස් සමග හොඳින් ගැලපීම. අංක 2, අනෙකා විවේචනය කරන්නෙක් නොවීම. අංක 3, ඔබේ පෞරුෂයට ආලෝකයක් වන්නකු වීම. අංක 4, ඔබේ ප්‍රියතා පිළිගන්නකු වීම. අංක 5, පෙර මිත්‍ර සමාජවලින් ප්‍රතික්ෂේප වූවකු නොවීම. අංක 6, ඔබේ පෞද්ගලිකත්වය ආරක්ෂා කරන්නෙක් වීම. අංක 7, ඔබේ පසුබෑම් වලදී විවිධ හේතු කියමින් පසුබාන්නකු නොවීම. අංක 8, බොහෝ දේ පිළිබඳ ප්‍රතුල කියවීමක් ඇත්තෙකු වීම. අංක 9, අනෙකාට සෑම අතින්ම ගෞරව දක්වන්නෙකු වීම. අංක 10, ඔබේ ආධ්‍යාත්මික ගමනට සවියක් වන්නකු වීම. මිතුරන් කොපමණ දිවියට සමීප වුවත් ඔබේ අතිශය පෞද්ගලිකත්වය සහ සැලසුම් රහසක් ලෙස තබා ගැනීමට අමතක නොකරන්න.